ආයුබෝවන් අපේ ටේස්ට් YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාට කියලා දෙන්න යන්නේ chillipaste හදන විදිහ. ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. බලමු අපිට අවශ්‍ය මොනවද කියලා. කපාගත් රටලුණු ගෙඩි 2යි, තලාගත් ඉඟුරු තේ හැඳි 1යි, පුංචියට කපාගත් සුදු ලුණු බික් 6ක්, පොඩියට කපාගත් කරපිංචා 7ක්, කෑලි මිරිස් ග්‍රෑම් 25ක්, සීනි මේස හැඳි 1යි, තක්කාලි සෝස් මේස හැඳි 1යි, ලුණු තේ හැඳි භාගයයි, සෝයා සෝස් මේස හැඳි 1යි, පොල් තෙල් මේස හැඳි 4යි. තක්කාලි සෝස් දාන්න නිසා මම මැටි වළඳක් තමයි ගත්තේ. මම මැටි වළඳ ලිපේ තියාගෙන තෙල් මේස හැඳි 4 දා ගන්නවා. තෙල් ටික රත් වෙනකොට ලුණු, ඉඟුරු, සුදු ලුණු, කරපිංචා දා ගන්නවා. රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕන. ලුණු ටිකත් එකතු කරනවා. දැන් කෑලි මිරිස් ටිකත් එකතු කරනවා. සීනි තක්කාලි සෝස් එකතු කරනවා මේ විදිහට. සෝයා සෝසුත් එකතු කරනවා. දැන් ලිප ඕෆ් කරගන්න ඕන. මේ මගේ chili paste එක ඔයත් හදලා බලන්න. මගේ වීඩියෝ එක නැරඹුවා ඔයාට ස්තුතියි. අපි ආයෙත් අලුත් රෙසිපි එකකින් හමු වෙමු.